අදත් වෙනද වගේම මගේ channel එකට ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද මම වැඩි වෙලා යන්නේ නැතුව ඉක්මනින්ම හදා ගන්න පුළුවන් එළවලු රොටි රෙසිපි එකක් අරගෙන ආවා. ඔන්න අද මම පිටි වතුර මනින්න පාවිච්චි කරන්නේ පිරිසිකෝප්පයක්. ඉතින් පිරිසිකෝප්පයක් හැම ගෙදරකම තියෙන හින්දා මම ඒක පාවිච්චි කරනවා. මම මෙතෙන්දී පිරිසිකෝප්ප දෙකක් පාන් පිටි දාගත්තා. ලුණු ටිකකුත් එකතු කරගන්න. දැන් අපි මද රස්නේ වතුර මේකට එකතු කරගමු. මම මෙතෙන්දී පිරිසිකෝප්ප එකක් පාවිච්චි කරනවා. ඔන්න දැන් අපි වතුර ටික ටික එකතු කරගනිමින් එළවලු රොටි වලට අවශ්‍ය කරන පදම එනතුරු ඩෝ එක අනාගමු. මද රස්නේ වතුර පිරිසිකෝප්ප භාගයක් විතර යනකොට මේ ඩෝ එක සම්පූර්ණයෙන්ම අල්ල ඉවර කරගන්න පුළුවන්. ඔන්න දැන් නම් ඩෝ එක අනාගෙන ඉවරයි. දැන් අපි ඩෝ එක දාන භාජනයට තෙල් බින්දු 4-5ක් දාගෙන එළවලු රොටියේ මැදට දාන ෆිලින් එක හදාගමු. භාජනයක් ලිපේ තියාගෙන තෙල් ටිකක් එකතු කරගෙන හොඳින් රත් කරගන්න. එයට කරපිංච ටිකක්, අමු මිරිස් ටිකක්, බීලුණු ගෙඩියක් හීනියට කපාගෙන එකතු කරගන්න. දැන් අපි ලුණු ටික තැඹුණාට පස්සේ තඹගත්තු ලොකු අලගෙඩියක් එකතු කරගමු. අලගෙඩිය ගොඩක්ම පොඩි කරන්න යන්න එපා. ටිකක් කෑලි කෑලි හිටිනසේ පොඩි කරගෙන එකතු කරගන්න. ඔන්න දැන් අපේ අල ටිකත් හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ ඔයාලගේ රස අනුව මිරිස් ටිකක්, තුන පහ කුඩු ටිකක්, කහ ටිකක්, ගම්බිරිස් ටිකක් එකතු කරගන්න. ඔයාලා ටිකක් සැට කනවා නම් කෑලි මිරිස් ටිකක් වැඩියෙන් එකතු කරගන්න. කෑලි මිරිස්සුත් එකතු කරගෙන විනාඩියක් විතර ටෙම්පරාදු කරගමු. ඔන්න දැන් අපි කපාගත්තු ලීක්ස් ටිකක් එකතු කරගමු. මම මේ ලීක්ස් හීනියට කපාගෙන තියෙන්නේ. ඔයාලට කැමති ටොපින් එකක් මේකට එකතු කරගන්න පුළුවන්. කැරට් වගේ දෙයක් වුණත් මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝස් බලලා මාව සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටම ගොඩක්ම ස්තුතියි. අලුතෙන් මාත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මගේ වීඩියෝ එකට කලින් වෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා ඒක වෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න දැන් ලීක්ස් ටික විනාඩියක් විතර හොඳට ටෙම්පරාදු කරගමු. ඔන්න දැන් අපි ලිප ඔෆ් කරගෙන ෆිලින් එක හොඳට නිවෙන්න තියාගමු. ඔන්න මේ තියෙන්නේ හරියටම පැය භාගයකට පස්සේ අපේ එළවලු රොටි ඩෝ එක. දැන් මම මේක සමාන කොටස් 4කට කඩා ගන්නවා. ඔයාලා එළවලු රොටි වැඩියෙන් හදා ගන්නවා නම් මේ රෙසිපි එක දෙගුණ කරලා අරගන්න. ඔන්න දැන් අපි කඩාගත්තු බෝල 4ම තෙල් ටිකක් තවරගමු. දැන් අපි ඩෝ එක තුනී කරගමු. ඔයාලට මේකට පැන්ට්‍රි টොප් එක උනම් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතෙන්දී කේක් බෝඩ් එකක් තමයි පාවිච්චි කරන්නේ. මෙන්න මේ විදිහට වටේ මැද සමානව තුනී කරගන්න. දැන් අපි මෙන්න මේ වගේ මැදින් ෆිලින් එකෙන් ටිකක් අරගෙන තියාගමු. තියාගෙන මෙන්න මේ විදිහට නවා ගන්න. ගොඩක් ලේසි මේ විදිහට නවා ගත්තම. මෙන්න මේ විදිහට නවා ගන්න. දෙපැත්තම ඇතුළට නවාගෙන යටපැත්තත් මෙන්න මේ වගේ නවා ගන්න. ඇත්තටම වැඩි කාලයක් යන්නේ නැතුව අපිට මේ එළවලු රොටි හදා ගන්න පුළුවන්. කඩෙන් එළවලු රොටි ගන්න කියොත් ගොඩක් ගණන්නේ. ඒ හින්දා මේ වගේ ගෙදරදිම අපිට සෞඛ්‍ය ආරක්ෂිතව එළවලු රොටි හදා ගන්න පුළුවන්.
මේ බලන්නකෝ හරි ලස්සනට අපේ එළවලු රොටි එක ආවා. ඉතින් මේ තියෙන්නේ ගොඩක් ඉක්මනින් ගොඩක් ලේසියෙන්ම මං එළවලු රොටි හදන ක්‍රමය. ඔන්න ඔය විදිහට මම එළවලු රොටි 4ම හදාගත්තා. දැන් අපි මේක පුච්ච ගමු. එළවලු රොටි පුච්ච ගන්න අවශ්‍ය කරන භාජනයක් ලිපේ තියාගන්න. ඔයාලට මේකට රොටි තැටිය පාවිච්චි කරන්නත් පුළුවන්. මම අද non stick මේ වගේ පොඩි පෑන් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒකට තෙල් ටිකක් ගාගෙන ටික වෙලාවක් රත් කරගමු. දැන් අපි එක බැගින් දාගෙන හොඳට පුච්ච ගමු. මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩුම මට්ටමින් තියාගෙන මේක කරගන්න. එළවලු රොටිය පුච්ච ගන්නකොට මැද දෙපැත්තත් වටේ තුන් පැත්තත් හරව පුච්ච ගන්න. ඔන්න ඔය විදිහට මම ඉක්මනින්ම එළවලු රොටි ටික හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලන්න ගොඩාක් ලේසි. වැඩි කාලයක් යන්නේ නැහැ. ඉක්මනින්ම හදාගන්න පුළුවන්. අපි ගෙදර හදනකොට ඇත්තටම හොඳ සෞඛ්‍ය ආරක්ෂිතව අපිට හදාගන්නත් පුළුවන්. ඉතින් try කරලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දෙන්න, comment එකක් දෙන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩාක් ස්තුතියි.